ඔන්න මං අදත් ඔයාලට ඕනම වෙන විදිය වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් හැමදාම කියනවා වගේ subscribe button එක click කරන්න, bell icon එක click කරන්න, like කරන්න, share කරන්න, මොන හරි දැනගන්න තියෙනවා නම් වීඩියෝ එකේ යට comment section එකෙන් comment එකක් දාන්න. මේවා කරන්න ඕනේ කොහේ හරි මේ වීඩියෝ එක දකින්න තැනක නෙමෙයි. මගේ අටම්පහුර YouTube channel එකට ඇවිල්ලා channel එකේ වීඩියෝ එක යටිනුයි කමෙන්ට් කරන්න ඕනේ, ලයික් කරන්න ඕනේ, ෂෙයා කරන්න ඕනේ, සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ, බෙල් අයිකන් ක්ලික් කරන්න ඕනේ. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නේ, ත්‍රේඩ් ටෙන්ෂන් එක කොහොමද හයි කරන්න කියලා. සමහරක් අය නිතර තියෙන ප්‍රශ්නයක් තමයි ත්‍රේඩ් ටෙන්ෂන් එක ගැලවිලා යනවා. ඒ කියන්නේ අපි නූල් තද කරන්නේ. ඒක ගැලවිලා යනවා කොච්චර හයි කරත් ගැලවෙනවා. සමහරක් අය උකට සුපර් ග්ලූ දානවා, එක එක ගම් වර්ග දාලා හයි කරනවා, ඒත් එක් ගැලවිලා එළියට එනවා කියලා කියනවා. ඉතින් ඒකට එක හේතුවක් තමයි ඒකටම ගැලපෙන හොඳ ස්ක්‍රූ පුනියනකින් තද කරන්නේ නැති එක හෝ ඒක තද කරන්න පුළුවන් කොතනින්ද ඇනේ මොකක්ද කියලා අඳුරගන්න බැරි එක. ඉතින් ඒ ගමන් මම මේ වීඩියෝ එකේදී මැෂින් එකේ ඔයිල් කරන්න ඕනේ කොතනද කියලා පෙන්වන්න. ඒක පහසුවේ. එතකොට එක වීඩියෝ එකකින් දෙකක් දැනගන්න පුළුවන්. ඔයිල් කරන එක ගැනත් මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. දැන් අර මම දැන් තද කරේ බොබින් වයින්ඩර් එක බුරුල් වෙලා තියෙනවා නම් තද කරන තැන බොබින් වයින්ඩර් මේක බුරුල් වෙලා තිබුණා. ඒ බොබින් වයින්ඩරේ හයි වෙලා තියෙන පින් එක ගාව පිටිපස්ස පැත්තෙන් තමයි බොබින් වයින්ඩරේ හයි කරන්න යන්නේ තියෙන්නේ. ඉතින් මැෂින් එකේ මොන හරි කරන වෙලාවක ඔයිල් කරන්න කලින් අපිට බ්‍රෂ් එකකින් බ්‍රෂ් කරන්න පුළුවන්. ඒ වගේම ඔයිල් කරනකොට මැෂින් එකේ වැඩ කරන සියලුම තැන් වලට ඔයිල් දාන්න ඕනේ. කැරකෙන හිට මෙහෙට යන තැන් වලට. මෝටර එක තියෙනවා නම් මෝටර එකට දාන්න එපා. බෙල්ට් එකට දාන්න එපා. ඊට පස්සේ යට තියෙන ටයිමින් බෙල්ට් එකට දාන්න එපා. නූල් වතන රබර් රින් එකට දාන්න එපා. මේ ඩිස්ක් එක ගලවලා ඩිස්ක් එක ඇතුළට දාන්න ඩිස් හෝල්ඩර් යටට. ඩිස් එක ගලවලා දානකොට ඩිස් එකේ තියෙන කට් එක හරියට ඩිස් හෝල්ඩර් එකේ තියෙන කට් එක ඇතුළට දාලා පාත් කරන්න. ගලවනකොට පුළුවරකින් ඇදලා ගලවන්න. මෙන්න මේ තැන් වලට මේ වැඩ කරන හැම තැනටම එහෙට මෙහෙට කැරකින හෝ එහෙට මෙහෙට මූව් වෙන හැම තැනටම මැෂින් එක යටපැත්ත හරවපුවාම මැෂින් එකේ යට මේ වගේ මේ ක්‍රියාකාරී වෙන තැන් ටික එහෙට මෙහෙට හෙල්ලෙන කැරකින තැන් මේ ටයිමින් බෙල්ට් එක දැන් මේකේ පේන්නේ නැහැ. ටයිමින් බෙල්ට් එකේ පුලියේ ෂාෆ්ට් එක අස්සට ඒ වගේ හැම තැනටම දාන්න ඕනේ ඔයිල්. ඔයිල් දාන්න කලින් බ්‍රෂ් එකෙන් හොඳට බ්‍රෂ් කරන්න. දුවිලි ගහකට යන්න කියලා. බෝර් එකක් තියෙනවා නම් ඇල්ලුවත් කමක් නැහැ. එතකොට තවත් හොඳට සුද්ධ වෙනවා. අනිත් ඒ තමයි කොහෙට හරි මැෂින් එක හදන්න කියනකොට මේ ටේබල් හින්චස් තියෙනවා. මේ දෙකෙන් ගලවලා ගේන්න එපා. දැන් මේ මැෂින් එක ගෙනලා තියෙන හින්චස් වලින් ගලවලා. ඔතන ලෑල්ලෙන් ගලවපුවාම වෙන්නේ මේ තියෙන්නේ. මේක මේ රවුමට තියෙන ලොකු පැත්තෙන් ගලවපුවාම ලෑල්ලෙන් ගැලවිලා එන්නේ. එතකොට ටේබල් එක සවුත් වෙනවා. මේක ගලවන්න ඕනේ මේ හින්චස් දාලා මැෂින් එක හිර කරන තැනනේ. ඔන්න දැන් මම පෙන්නන්න. මෙන්න මේ ඇනෙන් තමයි ගලවලා මැෂින් එක ගේන්න ඕනේ. කොහෙට හරි ගෙනියනකොට ලෑල්ලෙන් ගලවන්න එපා. ලෑල්ලෙන් ගලවපුවාම ටේබල් එක සවුත් වෙනවා. ඔන්න තවත් එකක් දැනගන්න හම්බුණා මේ වීඩියෝ එකෙන්. මේ මැෂින් එක ගෙනාවු කෙනත් ලෑල්ලෙන් ගලවගෙන ඇවිල්ලා තියෙන්නේ. ඔය ලෑල්ට හයි කරලා තිබි ස්ක්‍රූ පුනින පව අරගෙන මේ ස්ක්‍රූ පෑනේ පව අරගෙන ඇවිල්ලා එතනින් ගලවන්න නැතුව හෙඩ් එකෙනුයි ගලවන්න ඕනේ. අපරාධ ලෑල්ල සවුත් වෙලා යනවා. ඉතින් හොඳට බ්‍රෂ් කරගන්නවා. හොඳට බ්‍රෂ් කරලායි අපි ඔයිල් දාන්නේ. ගොඩක් වෙලාවට දූවිලි මකුළු දැල් වගේ දේවල් තියෙනවා. සමහර කෙනාට මීයෝ රෙදි කෑලි, කොළ කෑලි යනම්ම නම් ඒ වගේ දේවල් මැෂින් එක ඇතුළට අරගෙන යනවා. අනිත් එක තමයි ගොඩක් වෙලාවට සමහරක් අය මේ කෑලි ගලවලා භූමි තෙල් දාලා හොදන්න try කරනවා. ගොඩාක්ම මැෂින් එක සවුත් වෙලා විනාශ වෙලාව නැත්තම් ඒ වගේ කෑලි ගලවලා වෙලා හොදන්න යන්න එපා. ඊට පස්සේ නැවත වරක් හයි කරනකොට මේක සමහරක් කෑලි තියෙනවා බොඩි එකත් එක්ක සම්බන්ධ වෙලා තියෙන කෑලි ගලවපු ගමන් ඒවා ගුවන්ගත වෙනවා. මේ ඩිස්ප්ලේ වල යට තියෙන ස්ප්‍රින් එහෙම. ඒවා ඉතින් ආයෙ හොයන්න හම්බෙන්නේ නැහැ. සල්ලි වලට ගන්නත් නැහැ. ඒක නිසා ගලවන්න යන්න එපා. දැඩි අවශ්‍යතාවයක් තියෙනවා නම් හොඳටම සවුත් වෙලා නම් හෝ මේන් ෂාෆ්ට් වගේ දේවල් එළියට ගන්න වෙන මට්ටමේ රිපෙයාර් එකක් තියෙනවා නම් විතරක් ගැලවුවට කමක් නැහැ. නැත්තම් කෑලි ගලවලා භූමි තෙල් දාලා හොදන්න යනම් මනම් කරන්න යන්න එපා. සමහර කෙනාට මැෂින් හදන අයත් හදන්න ගෙවල් වලට ඇවිල්ලා නෝන භූමි තෙල් නැද්ද කියලා අහලා කෑලි ටික ගලවලා ඉවරලා
හොදනවා. දැන් මම මේ පෙන්වන්න යන්නේ ටෙන්ෂන් එක හයි කරන විදිය. ටෙන්ෂන් එක මේ විදිහේ ඇතුළට වැටෙන්නේ. නමුත් හැම ගොඩක් අය තියෙනවා ගැලවිලා එනවා කොච්චර කරා. ඉතින් ඒකට හේතුව තමයි මේ ටෙන්ෂන් එක තද කරන ටෙන්ෂන් එකේ ෂාෆ්ට් එක තියෙනවානේ. ටෙන්ෂන් ස්ටඩ් එක ඒක බඳට හයි වෙන ඇණය හරියට තද වෙන්නේ නැති වුණාම තමයි ඒක වෙන්නේ. ඒකට එක හේතුවක් වැරදි ස්ක්‍රූ පුනියක් පාවිච්චි කරන එක. හෝ සමහරකට ඇණේ ගැටලුවක් හෝ ස්ටඩ් එක තද වෙන්නේ නැතුව හරි මොන හරි දෙයක්. හැබැයි ගොඩක් වෙලාවට හරියටම හරියන ස්ක්‍රූ පුනියකින් තද කරොත් ඔය දේ වෙන්නේ නැහැ. මේක හරියට හයි කරන නම් ටෙන්ෂන් එක කම්ප්ලීට් කප් ටික ගහලා තියෙනකොට හයි කරාට හරියටම හයි කරගන්න බෑ. දැන් අපි ගැලවිලා තිනවා නම් අපි ඉස්සෙල්ලාම කරනවා ටෙන්ෂන් එකේ කප් ටික ගලවලා ස්ප්‍රින් එක ගලවලා ටෙන්ෂන් එකේ කූර විතරක් එළියට ගන්න එක. මම දැන් කූර ගන්න යන්නේ ඔන්න නට් එක ගලවලා ස්ප්‍රින් එක කට් වොෂර් එකයි ස්ප්‍රින් එකයි ටෙන්ෂන් කප් එතකොට ටෙන්ෂන් ඩිස් ප්ලැට් ඩිස් එක ප්‍රෙෂර් ප්ලේට් එක ඔක්කොම ගලවලා පැත්තකින් තියෙනවා. තියලා කූර විතරක් කරගෙන කූර හරි විදිහට කූරේ තියෙන කට් එක පොළොවට සමාන්තරව හිටන විදිහට. ඒ කියන්නේ කූරේ මැද්දෙන් පළලා තියෙන එක හරස් අතර නෙමෙයි පැට් පැත්තට පොළොවට සමාන්තරව. තිරස් අතර නෙමෙයි හරස් අතර තියලා හිටින විදිහට ෂාෆ්ට් එක මැෂින් එකේ ටෙන්ෂන් එක හයි වෙන ගෲව් එක ඇතුළට රිංගවන්න ඕනේ. මේ තියෙන්නේ මෙන්න මෙතන බඳේ තියෙන ඇනෙන් තමයි තද කරන්න ඕනේ. ඉස්සෙල්ලාම ස්ටාර්ට් එකේ මේ තියෙන්නේ මේ කට් එක මේ පැත්තට හිටින විදිහට ඇතුළට හරියට බස්සා ගන්නවා. බස්සගෙන ඒක හැරෙන්නේ නැති වෙන්න අල්ලගෙන මෙන්න මෙතන තියෙන මේ ගෲ එක ඇතුලේ තියෙන ඇනේ හොඳට තද කරන්න ඕනේ. එතකොට ටෙන්ෂන් එක ගැලවෙන්නේ නැහැ ආයේ. පුට් ලිෆ්ටර් එක හයි වෙලා පුට් එක උස්සලා තියෙන කෑල්ල හයි වෙලා තියෙන ඇනේ සමහරකට බුරුල් වෙලා තියෙනවා. ඒකත් තද කරන්න. මම දැන් තද කරේ ඒක. නැවත වරක් ටෙන්ෂන් එකේ ස්ටඩ් එක. ඊට පස්සේ අපි මැෂින් එකේ සමහරක් විට ටෙන්ෂන් ඩිස් දෙකක් තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්ලැට් ඩිස්ක් එකත් එක තුනක් තියෙන්න පුළුවන්. ඒ තුන එකට තියලා ප්‍රෙෂර් ප්ලේට් එක තියලා ටේක් අප් ස්ප්‍රින් එක අතරට ඒ තුනම රිංගවලා ඉස්ලාම ස්ටඩ් එක ඇතුළට දානවා. දැම්මාම අර ප්‍රෙෂර් ප්ලේට් එකේ උඩ තියෙන කූර වගේ එක යන්න ඕනේ මැෂින් එකේ බඳේ තියෙන සිදුරට. ඒ වගේම අපි ස්ප්‍රින් එක ඇඟිල්ලෙන් උඩට උස්සලා අතහැරපුවාම ආපහු පල්ලෙහාට යන විදිහට ටෙන්ෂන් හිටින විදිහට දාගන්න ඕනේ. මේ කෑලි හතරම එකට තියලායි දාගන්නේ. හතර හෝ තුන. ටෙන්ෂන් ඩිස් තුනක් තියෙනවා නම් පැඩ් ඩිස්ක් එක මැද්දට තියලා එතකොට කෑලි හතරක් වෙනවා. නැත්තම් ටෙන්ෂන් ඩිස් දෙකයි ප්‍රෙෂර් ප්ලේට් එකයි ටේක් අප් ස්ප්‍රින් එකයි. ඒ දෙක දාලා ස්ප්‍රින් එක ටෙන්ෂන් වෙනවද කියලා චෙක් කරලා ඊට පස්සේ ටෙන්ෂන් කප් එකේ ප්ලස් මයිනස් කප් එකේ ප්ලස් මයිනස් උඩට හිටින විදිහට ප්ලස් මයිනස් මාකේ උඩට ඉදිරියට දාලා ටෙන්ෂන් ඩිස්ක් එක දාලා ටෙන්ෂන් ස්ප්‍රින් එක දාලා ටෙන්ෂන් ස්ටඩ් එකේ කට් වොෂර් එකේ තියෙන පොඩි කූර වගේ පැත්ත යටට හිටින විදිහට පොඩි කෑල්ලක් තියෙන එකේ දාලා නට් එක දාලා තද කරනවා. කප් එක හයි කරන්නේ නැහැ. කප් එක හයි කරන්නේ මැෂින් එක ඔක්කොම බැට් ටික ඉවරලා මහලා චෙක් කරලා සාම්පල් එකකුත් මැහුවට පස්සේ තමයි කප් එක ගහන්නේ. ඉතින් මේ විදිහට කරකවනකොට අතින් අපිට පේන හැම තැනකටම ඔයිල් දාන්න. ඔන්න ඉතින් එහෙනම් ටෙන්ෂන් එක ගැලපුණාම හයි කරගන්න හැටි තද ඉගෙන ගත්තා.